Praise the Lord. මගේ ආදරණීය සහෝදර සහෝදරියනේ, අද ඉරිදා දවසක්. මම හිතනවා ඔයගොල්ලෝ සේරමලා යේසුස් වහන්සේගේ චර්ච් එකට ගිහිලා සතුටෙන් ඇවිල්ලා ඇති කියලා. සමහර වෙලාවට කවුරු හරි ඔයගොල්ලෝ දුකෙන් ප්‍රශ්නයක ඉන්නවනම් මම කියන්න කැමතියි. ඔයගොල්ලෝ කවදාවත් කිසි දෙයකට දුක් විඳින්න එපා. ඔය දුකෙන් ප්‍රශ්නයකින් ඔයගොල්ලෝ එළියට ගන්න පුළුවන් දෙවියෙක් ඔය ඔබට මට ඉන්නවා. එයා තමයි අපේ යේසුස් වහන්සේ. කිසි දෙයකට බය වෙන්න එපා. ඔය බය ගේන්නේ ඔය සතුටා. ඌට ඔයගොල්ලෝ බය වෙන්න එපා. යේසුස් වහන්සේ ඔයගොල්ලන්ට කියලා හැම දෙයක්ම එයා කරලා තියෙනවා. සතුටෙන් ඉන්න, සන්තෝෂයෙන් ඉන්න. සමහර වෙලාවට කාලයක් යන්න පුළුවන්. නමුත් ඔබගේ හිතේ තියෙන එක යේසුස් වහන්සේ ස්ථිර කරනවමයි. සතුටෙන් ඉන්න, සන්තෝෂයෙන් ඉන්න. May God bless you.